සම්බුදු දෙමගුල නිමිති කොටගෙන රේටියගම පුරාණ විහාරස්ථානයේ පෙර සිරිතට අනුව යමින් පවත්වන මහා වෙසක් කලාපය 2026 මැයි මස 30 වන දින සිට ජුනි 4 දක්වා පුරා දින පහක් ප්‍රථම වරට ඉදිකරන අඩි 40කින් යුත් කාලි ජාතක කතාව නිරූපණය කරන දර්ශනීය තොරණ අභිනවයෙන් ඉදිකරන චෛත්‍ය රාජයාණන් වහන්සේට ආධාර පිණිස පවත්වන ප්‍රවීණ බිරිඳු ශිල්පී ජගත් නාරම්පනාව විසින් මෙහෙයවන මහා සල් පිරිවෙන් දේශය, බැතිගේ සරණිය සහ වෙසක් නාට්‍ය, පහන් කූඩු ප්‍රදර්ශනය, දන්සැල් දිවි මගට පින් පුරන්නට ඔබ සැමට පැති සිතින් ආරාධනා. සංවිධානය විහාරාධිකාරී පූජ්‍ය නාරම්පනාවේ සුධම්ම හිමි, රේටියගම පුරාණ විහාරස්ථ දායක සභාව, ගාමිණී අභය ශාසනාභිවර්ධන බුද්ධ වන්දනා පදනම, ශ්‍රී දේවානන්ද දහම් පාසල.